जावत प्रदेश पीठी लंका स्थल स्थल अलव प्रदर्शनागार शाखा प्रतिसंस्करणे कर विवृत किरीम आदि सिधु करुणा ये देशीय अंगलू निष्पादन राज्यमाते दायासिरि जयशेखर महतागे प्रधानत्वेन संप्रदानुकूल आगमिक चारित्र वलट मूल तन देमीन मेहि विवृत किरीमे काटयुतु सिधुना लंका स्थल स्थल सभापति डेन्सिल पेरेरा महताद मेम अवस्थावट एक्व सिटिया विवृत किरीमे उत्सवे अनतुरुव महासंघरत्ने वेणुवेन දහවල සංගගත දක්ෂිනාවක්ද සිදු කරනවා. සලසලට අලුත් ව්‍යාපාරික සලස්මක් සහිතව ලංකාව පුරාම සලසල මධ්‍යස්ථාන විවෘත කරන වැඩපිළිවෙලකට අපි යනවා. විශේෂයෙන් බදික් සහ පේශකර්ම ඇඟලුම් අත්‍යන්ත රෙදිපිලි විකුණා ගැනීම සඳහා ඊට අමතරව විශේෂයෙන් අපි කැබිනට් මණ්ඩලයේ අවසරය පැතුවා. මෙයට ලොකු ගාමන්ට් ෆැක්ටරිස් වල තියෙන ඉවත් කරන ලද රෙදිපිලි සියල්ලම මේ ආයතනයත් එක්ක සම්බන්ධීකරණය කරන්න. මේට අමතරව නව පිරිකර අපි සකස් කරලා තිබෙනවා අලුත් අටපිරිකරක්. මේ වගේ අලුත් දේවල් ගණනාවක් සමග සලසල නැවත ආරම්භ කරන්න අපි වැඩකටයුතු ටික සකස් කරලා තමයි අද මේ සාන්ට පළවෙනිම ගොඩවැදීම සිදු කරේ. අනුරාධපුර දිස්ත්‍රික්කයේ අලිමිනිස් ගැටුමට කඩිනමින් විසඳුමක් ලබා දීම සඳහා අවශ්‍ය කරුණු සොයා බැලීමට එස්.එම්. චන්ද්‍රසේන අමාත්‍යවරයා සහ රාජ්‍ය අමාත්‍ය විමල වීර දිසානායක මහතා එම ප්‍රදේශවල ශේෂ්ත්‍ර චාරිකාවක නිරත වුණා. එහිදී අලිමිනිස් ගැටුම් බහුලව සිදුවන ස්ථානවල වන අඩවි කාර්යාල විවෘත කිරීමේ සංකල්පය අනුව එහි පළමු අදියර වශයෙන් තඹුත්තේ ගම කහටගස්තිගලිය මැදවච්චිය ආදී ප්‍රදේශවල වන අඩවි කාර්යාල විවෘත කිරීමද සිදු වුණා. එහිදී රාජ්‍ය අමාත්‍ය විමල වීර දිසානායක මහතා සඳහන් කළේ වනාලි ප්‍රහාරයෙන් එක් අයෙකු මිය ගියොත් ලක්ෂ 10ක වන්දි මුදලක් ලබා දීමට කැබිනට් අනුමැතිය හිමි වී ඇති බවයි. මාර්ගගත ක්‍රමයට ලියාපදිංචි වූ සේවාදායකින්ට බලපත්‍ර ලබා ගැනීම සඳහා ගෙවිය යුතු ගාස්තු නොවැම්බර් 1 වෙනිදා සිට මාර්ගගත ක්‍රමයේ ඔස්සේ ගෙවීමට ආනයන හා අපනයන පාලන දෙපාර්තමේන්තුව පහසුකම් සලසා තිබෙනවා. ඒ අනුව නිවේදනයක් නිකුත් කරමින් එම දෙපාර්තමේන්තුව සඳහන් කළේ ආනයන හා අපනයන දෙපාර්තමේන්තුව පසුගිය අගෝස්තු 15 වෙනිදා සිට බලපත්‍ර අයදුම් කිරීම මාර්ගගත ක්‍රමයට සිදු කිරීමට පියවරගෙන ඇති බවයි. එලෙස මාර්ගගත ක්‍රමයේ හරහා ගෙවීම කිරීමට www.imexport.com gov.lk යන වෙබ් අඩවිය හරහා ලියාපදිංචි විය යුතු බවද එම නිවේදනයේ වැඩිදුරටත් සඳහන්. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණු වන්න.